අයිබෝන් සුබෝදෑසන කොබෙක්වන්නේ චැනල් පෝ විශේෂ ප්‍රවෘත්ති විකාශය සමගයි ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ නිර්මාපක නායක බැසිල් රෝහණ රාජපක්ෂ අද අලුයම දිවයිනෙන් පිටත්ව ගොස් ඇති බවට අපට වාර්තා වෙනවා. අද අලුයම 3:05ට පමණ එමිරේට්ස් ගුවන් යානයකින් ඩුබයි රාජ්‍ය බලා බැසිල් රෝහණ රාජපක්ෂ පිටත්ව ගොස් ඇති බවටයි අපට වාර්තා වන්නේ. එම ප්‍රවෘත්ති ඔබට නැවතත් කියන්නම්. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ නිර්මාපක නායක බැසිල් රෝහණ රාජපක්ෂ අද අලුයම කටුනායක ගුවන්තොටුපලින් දිවයිනෙන් පිටත්ව ගොස් තිබෙනවා. අද අලුයම 3:05ට පමණ එමිරේට්ස් ගුවන් යානයකින් ඩුබයි රාජ්‍ය බලා බැසිල් රාජපක්ෂ ගොස් ඇති බවටයි මෙවන විට අපට වාර්තා වන්නේ. සමගින් දැනට අපි සමුගන්නවා ඔබට සුබ දවසක්.